හෙලෝ යාළුවනේ, අද මම ගියා ගාලු පොත් වසන්තය බලන්න. මේක තියෙන්නේ නොවැම්බර් 3 වෙනිදා ඉඳන් 9 වෙනිදා වෙනකන් ගාල්ල සමනල ක්‍රීඩාංගණේ. ඉතින් මෙතන කියවන පොත් වගේම ඔයාලට අවශ්‍ය අභ්‍යාස පොත්, ස්ටේෂනරීස් වගේ දේවල් ගන්න පුළුවන්. ඔයා පොත් කියවන කෙනෙක් වුණත් නැති කෙනෙක් වුණත් අනිවාර්යෙන්ම මේ එක්සිබිෂන් එකට යන්න. මොකද ඒක අපිට මයින්ඩ් රිලැක්ස් කරගන්න හොඳ අවස්ථාවක් කියලා මම හිතනවා. ඒ වගේම මෙතන ගොඩක් පොත් වලට ස්ටේෂනරීස් අයිටම්ස් වලට 20%ක් හෝ 30ක් වට්ටම් තියෙනවා. ඒ වගේම මෙතන විශේෂ දෙයක් තිබුණා පැලවෙන පෑනක්. ඔයාලා ගියොතින් අනිවාර්යයෙන්ම ගන්න. ඔයාලා ගාල්ලේ කෙනෙක් නම් අනිවාර්යයෙන්ම මේ එක්සිබිෂන් එකට යන්න. එහෙනම් අපි තවත් දවසක හමු වෙමු. බායි හැමෝටම.